කෙස් වර්ධනය කරන්න හොඳම තාක්ෂණය මොකක්ද කියලා හොඳට එක අපි අහනවා. ඇත්තටම කෙස් හිටවන්න ක්‍රම දෙකයි තියෙන්නේ. එකක් FUE අනිත් එක FUT. හැබැයි ඒවයි විශේෂ ක්‍රමවේද තියෙනවා. දැන් FUE කියන්නේ මුල් ගැලවීම. ඒතර පොකුරු වශයෙන් ග්‍රාෆ්ට් කියලා කියන කෙස් මුල් පඳුරු ගන්න ඔළුව පිටිපස්සෙන්. ඒක තමයි FUE. FUT කියන්නේ හැම තීරුවක් කපලා කෙස් බෙදන එක. ඒක දැන් හුඟක් අඩුයි කරන ලෝක පුරා. දැන් හුඟක් ආයතන ලෝක පුරාම දියුණු රටවල් වල කරන්නේ FUE එක. හැබැයි ඒකේ අලුත්ම ක්‍රමයක් තියෙනවා Sapphire කියලා. Sapphire එක තමයි ඉතා අධික ගණකමට ඉතා අලංකාරව කෙස් කලම ගන්න ක්‍රමවේදය. and ඒකේ අතරම results ඒ කියන්නේ ඒකේ ප්‍රතිඵල ඉතාමත් අලංකාරයි. දැන් මේ client අපේ WhatsApp group එකේ එයාගේ මේ යාවත් කලින් කිරීමක් කළා තියෙනවා. ඉතා අලංකාරව එයාගේ කෙස් රැවිලා තියෙනවා. දැන් අවුරුද්දක් විතර නෝ. ඉතින් මේ වගේ result එකක් ගන්න ඕන නම් කරන්න පුළුවන් Sapphire එකකින් විතරයි. අනිත් තාක්ෂණික කරාම මෙච්චර ගණකමට ගන්න බෑ. අනිත් එක කෙස් යන එක නවත්තන්න. ඉතුරු හරියේ කෙස් යමින් පවතිනවා නම් තුනී වෙනවා නම් හැලෙනවා නම් ඒ ටික නවත්තන්නත් මේක සම්බන්ධව බෙහෙත් තියෙනවා. විශේෂයෙන් Finasteride 0.25 කියලා ආලේපයක්. ඉතින් ඒකෙන් අර කෙස් තුනී වෙන ස්වභාවය නතර කරන්න පුළුවන්. කෙස් යම් වර්ධනයක් ගන්නත් පුළුවන්. ඒකත් එක්කම Sapphire තාක්ෂණ කෙස් හිටවම ඉතා අලංකාරව ආයෙත් කෙස් කල්ම කාලයක් තිස්සේ ගත හැකි. ඒක ස්ථිර විසඳුමක් කරනවා. ඒ කියන්නේ හිටවන කෙස් ස්ථිරයි ආයෙත් වැටෙන්නේ නැහැ. අන්තික Sapphire තාක්ෂණයෙන් කෙස් හිටවම අර ගන්න ප්‍රදේශය ඔළුව පිටිපස්සේ වටේ රාමුවේ කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැහැ. ඉතින් ඒ හරිය ආයෙත් කෙස් වැවෙනවා ඉක්මනටම. ඉතින් ඒතර අඩුවක් වෙන්නෙත් නැහැ පේන්න. ඉතින් ඒක තමයි හොඳම තාක්ෂණය. දැන් කෙස් සම්බන්ධව කිසිම ගැටලුවක් තියෙනවා නම් ඔගොල්ලෝ කර යුත්තේ අපිට අමතන්න අපි සහාය වෙනවා. අපේ ඇවිල්ලා ડોක්ටර් කෙනෙක් channel කරන්න කිසිම මේ අය කිරීමක් නැහැ. ඒක නොමිලේ කරන්න පුළුවන්. අපේ clients වලට උඟක් වාසි තියෙනවා අපෙන් කෙස් හිටවන එකේ. එකක් PHSRC ඒ කියන්නේ රජයේ ලියාපදිංචි Sapphire වලට අපි විතරයි keshatransplant. ඒකත් එක්කම කෙස් හිටවට පස්සේ අපි දීර්ඝ කාලීනව ඔගොල්ලෝ බලා ගන්නවා මාස පතා උගුන්ට ඇවිල්ලා රුපියල් 50000ක් මාසික වටන ඔක්සිජන් ට්‍රීට්මන්ට් එක කෙස් යන එක නවත්තන්න බෙහෙත ගන්න පුළුවන්. ඒ ට්‍රීට්මන්ට් එක අපි මාස පතා මාස 6ක් දෙනවා. ඒකත් එක්කම කෙස් යනවා නම් තුනී වෙනවා නම් පෝෂණ පැත්තේ අඩුවක් තියෙනවා බැලන්ස් කියලා අතරේකයක් අපි සපයනවා. ඒකත් එක්කම ඔබට පුළුවන් WhatsApp group එකක් කරහා අපේ keshatransplant family එකට join වෙලා ප්‍රශ්න අහන්න. ඒක පැය 27ම අපි monitor කරනවා. ඉතින් ඔබට ඉක්මනටම මේකේ උත්තර ගන්න පුළුවන්. ඉතින් කෙස් සම්බන්ධව ගැටලුවක් තියෙනවා නම් keshatransplant අමතන්න. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. Kesha Transplant